ගන්න රැපිඩ් ටෙස්ට් 9 එක රැපිඩ් ටෙස්ට් 9 එකේ ඩිස්කෂන් එක තමයි පටන් ගන්න හදන්නේ. ළමයි ගොඩකට අමාරු වෙච්ච රැපිඩ් ටෙස්ට් එකක් තමයි රැපිඩ් ටෙස්ට් 9 එක කියන්නේ. එතකොට බහුතරයක් දෙනා පේපර් එක ලිව්වට සබ්මිට් කරලා තිබ්බෙත් ඉතාම සීමිත ප්‍රමාණයක්. එතකොට ලියපු අයකින් සබ්මිට් කරෙත් සීමිත ප්‍රමාණයක් කියන්නේ පේපර් එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. පේපර් එක ඇත්තටම අමාරුයි. රැපිඩ් ටෙස්ට් 9 එකේ අමාරු මට්ටමේ ප්‍රශ්න දෙකක් තමයි දාලා තිබෙන්නේ. දෙකක් කියන්නේ පළවෙනි ප්‍රශ්න තමයි අමාරු ටිකක්. ළමයට අමාරු වෙනවා නම් දෙවෙනි එක නම් එහෙම ලොකු අමාරුවක් නැහැ. හැබැයි 27 තියරි ඉස්ලාම් ඉගෙන ගත්ත කෙනෙක්ට ටිකක් ප්‍රශ්න ගැඹුරු මට්ටමේ ප්‍රශ්න කරලා නැත්නම් අමාරු වෙන්න පුළුවන් මට්ටමේ පේපර් එකක් තමයි තිබ්බේ. හැබැයි මේ ඩිස්කෂන් එකෙන් පස්සේ ළමයින්ට බය වෙන්න එපා. ඩිස්කෂන් එක තේරෙනවා. පේපර් එක ටිකක් පළවෙනි ප්‍රශ්න පොඩ්ඩක් ට්‍රිකි ප්‍රශ්නයක් දීලා තිබ්බේ. ටිකක් හිතන මට්ටමේ ළමයින්ට ගාන හදන්න තමයි දැන්. ඒතර බහුතරයක් දෙනාගෙන් ලිව්වා ගොඩක් අය. ලිව් එක වටිනවා පේපර් එක. හැබැයි ලිව් අයගෙන් පේපර් එක අන්තිම වෙනකම්ම ඇදගෙන ගිහිල්ලා සබ්මිට් කරලා තිබ්බේ. කියන්නේ පේපර් එක ආන්සර් ෂීට් එක සබ්මිට් කරේ ගොඩාක් සීමිත ප්‍රමාණයක්. ලකුණු ටික ආවම බලමු ලකුණු කොහොමද වෙන්නේ කියලා. මම බලපු පේපර්ස් වලින් නම් ලකුණු 50 ඉක්මවල කාටවත් තිබ්බේ නැහැ. ඇත්තටම කියන්නේ පළවෙනි ප්‍රශ්න නම් සබ්මිට් කරපු අයගෙන්වත් ආන්සර් ෂීට් එක දීපු අයගෙන්වත් කිසිම කෙනෙක් කම්ප්ලීට් කරලා තිබ්බේ නැහැ. හරි ගන්න පළවෙනි ප්‍රශ්නේ. පළවෙනි ප්‍රශ්නේ කියනවා ජලීය ද්‍රාවණයක FeHC2 twice අඩංගුවේ මෙම ද්‍රාවණයෙන් ඝන සෙන්ටිමීටර් 100ක් ගෙන සාන්ද්‍ර H2SO4 මිලිලීටර එකක් යොදා ලබා ගන්නා ද්‍රාවණයට සාන්ද්‍ර H3PO4 බිඳු කිහිපයක්ද යොදා 0.2 mol dm ඍණතුන වූ KMnO4 ද්‍රාවණයක් මගින් අනුමාපනය කරයි. එස වරහන් ඇතුලේ දීලා තියෙනවා. මෙහිදී සාන්ද්‍ර H3PO4 යෙදුණුයේ ආම්ලික කිරීමට නොව Fe3+ මගින් නැතිවන තද පැහැය ඉවත් කිරීමට කියලා දීලා තියෙනවා. ඊට පස්සේ කියනවා FeHC2 twice ජලීය ද්‍රාවණය අයන වලට වෙන් විලා යන විදිහ Fe2+ සහ Hc2- විදිහට වෙන් වෙනවා කියලා. ඊට පස්සේ කියනවා ප්‍රතික්‍රියාවේදී Fe2+ සහ Fe2+ Fe3+ බවටත් Hc2- CO2 බවටත් ගමන් කරන අතර KMnO4 Mn2+ බවට පත් වේ කියලා. ඊට පළවෙනි ප්‍රශ්නේ කියනවා ඔක්සීකරණ සහ ඔක්සිහරණ අර්ධ ප්‍රතික්‍රියා ලියා දක්වමින් සමස්ත තුලිත අයනික ප්‍රතික්‍රියාව ලියා දක්වන්න. එතකොට ප්‍රශ්නේ කියවපු ගමන් ඉස්සෙල්ලාම මම කිව්වා ඉනෝගනික් ගණන් වල රසායනික ගණනය කිරීම වල ගණන් වල සහ ඉනෝගනික් ප්‍රශ්න ලියනකොට පුරුදු වෙන්න ගැලීම් සටහනක් පොඩි ඇඳගෙන ඉන්න. මොකද ගාන හදන පාර පොඩ්ඩක් එලි කරගෙන ඉන්න ගානට යන්න කලින්. නැත්තම් ගාන හිර වෙන්න පුළුවන්. මොකද නැත්තම් ඔයා ගාන කියවලා ආපහු මතක් වෙන පාරට ගාන කියවන්න වෙනවා. එතකොට එකපාර පොඩි මැප් එකක් වගේ ඇඳගත්තාම ගාන කියවන්න තියෙන ටයිම් එක අඩු කරගන්න. මොකද මේක පෑ භාගෙන් ලියන්න තියෙන පේපර් එකක්. එතකොට මේ ගාන ඔයා 6-7 පාරක් කියවන්න වෙනවා. කියන්නේ ඔයාට එතනම සැලකිය යුතු කාලයක් ඔයාට නාස්ති වෙලා යනවා. තේරෙනවද? ඒ හින්දා ගාන දීපු ගමන් ගාන එකපාරක් කියවලා හොඳට කියවලා හරියට මැප් එක ඇඳගන්න. එතකොට මේක මැප් එක ඇඳගත්තොත් මම මේක ඇඳලා පෙන්නන්නම්. ඒගොල්ලෝ කියනවා ජලීය ද්‍රාවණයක් තියෙනවා කියනවා. මේකේ ඉන්නවා කියන්නේ මේක නම් එහෙම ලොකු අඳින්න තරම් දෙයක්වත් නැහැ. FeHC2 twice ඉන්නවා කියලා කියන්නේ. හරිද? මේකෙන් ඝන සෙන්ටිමීටර් 100ක් නේ ගන්නවා කියන්නේ. ඝන සෙන්ටිමීටර් 100ක කොටසක් තමයි අනුමාපනයට ඇත්තරම ලක් කරනවා කියලා කියන්නේ. එතකොට මේ එක්වස් ජලීය ද්‍රාවණය අයන වලට වෙන් වෙලා යනවා Fe2+ සහ Hc2- විදිහ. හරිද? ඔය විදිහට අයන වලට වෙන් වෙලා යනවා. එතකොට පළවෙනි දේ මෙයාව ආම්ලික කරන්න දානවා කියන්නේ H2SO4 නේ. H2SO4 මිලිලීටර එකක් යනවා දාලා ඊට පස්සේ මේකට H3PO4 බිඳු කිහිපයක් දානවා කියලා කියනවා. හරි අනුමාපනයට යන්න කලින් මම වෙන දේ චුට්ටක් පැහැදිලි කරලා ඉන්නම්. මොකද මේකේ මේ ගාන හදන්න ඕන කෙනෙක්ට පුළුවන් ප්‍රතික්‍රියා ටික බැලන්ස් කරගත්තට පස්සේ ගාන කියන්නේ හරි සාම්ප්‍රදායික ගාන. හැබැයි මේකේ අතුලාන්තයේ තියෙන තියරි කොටස වැදගත්. මොකද සාමාන්‍යයෙන් ප්‍රායෝගිකව KMnO4 සහ Fe2+ අතර මේ අනුමාපනය කරලා තියෙන කෙනෙක් දන්නවා මේක H3PO4 දැම්මේ නැත්තම් මොකක්ද වෙන්නේ කියලා. ඇයි දාන්නේ කියලා.
පළවෙනි දේ මෙතන ප්‍රතික්‍රියාවේදී MnO4 minus Mn2 plus බවට පත් වෙනවනේ ආම්ලික මාධ්‍යයේදී. එතකොට අද මේ MnO4 minus දම් පාටයි. Mn2 plus ලා රෝස පාටක් නැත්නම් අවර්ණ කියලාත් කියන ලා රෝස පාටක් තියෙනවා. එතකොට දැන් මෙතනදී Fe2+ ඒගොල්ලෝ කියනවා ආම්ලික මාධ්‍යයේදී Fe3+ බවට පත් වෙනවා කියලා. එතකොට Fe2+ Fe3+ බවට පත් වෙනකොට මෙයාගේ ඒ කියන්නේ ද්‍රාවණය කහ දුඹුරු පාටක් වෙන්න ගන්න. ඒකට හේතුව මේක D ගුණෙදි උගන්වනවා මේවා හදනවා සංකීර්ණයක් FeH2O6 3+ කිය. මෙයා කහ දුඹුරු පාටක් තියෙන. එතකොට දැන් මේකේ KMnO4 ස්වයං දර්ශකයක් විදිහට හැසිරෙන්නේ. ඒ කියන්නේ පිටතින් දර්ශක දාන්න නැහැ. පැහැදිලි දෘශ්‍ය විපර්යාසයක් KMnO4 වලින් ගන්න පුළුවන් හින්දා. එතකොට MnO4 Mn2+ බවට පත් වෙද්දී මෙයා දම් ලාරෝස බවට පත්වීම වර්ණය හඳුනා ගැනීම මෙන්න මේ Fe3+ තියෙනකොට කරදරයි. එතකොට අපිට මොකක් හරි ක්‍රමයක් තියෙනවා නම් මෙයාගේ මේ කහ දුඹුරු පාට අයින් කරලා මේ වර්ණ විපර්යාසය හරියට අඳුර ගන්න ඒක අනුමාපනයට සෑහෙන උදව්වක් වෙනවා. අන්න ඒකට තමයි H3PO4 දාන්නේ. එතකොට H3PO4 දැම්මට පස්සේ මෙයා හදා ගන්නවා FePO4 කියන එකෙන්. එහෙම නැත්නම් මෙයාව සංකීර්ණයක් විදිහට ලියන්න පුළුවන් FeH2PO4 2+ කියන. මෙන්න මේ සංකීර්ණය හදාගන්න. මෙයා අවර්ණයක් කෙනෙක්. මෙයා වර්ණ සංකීර්ණ. එතකොට ඔන්න දැන් H3PO4 දැම්මට පස්සේ අර Fe3+ වලින් ඇතිවන වර්ණ විපර්යාසයේ බලපෑම ඔන්න තවදුරටත් අන්තලක්ෂයට බලපාන්නේ නැහැ. ඒක තහවුරු කරගන්න තමයි H3PO4 ද්‍රාවණයට එක් කරන්නේ. හරිද? දැන් අතන මේ ගාන හදද්දි මේක 100%ක් ඕනේ නැහැ. මොකද ගාන දීලා තියෙනවා. ඇයි ඒක දාන්නේ කියලා. හැබැයි සිද්ධාන්ත හරියට ඉගෙන ගන්න ළමෙක් දැනගන්න ඕන ප්‍රායෝගික தත්ත්වය මොකක්ද? ඇත්තටම සිද්ධ වෙන්නේ මොකක්ද කියලා. දැන් අපි ගාන හදාගෙන යනවා. එතකොට පළවෙනියට ඒගොල්ලෝ කියනවා මේගොල්ලන්ගේ තුලිත ආයනික සමීකරණය හදන්න කියලා අර්ධ ප්‍රතික්‍රියා ලියලා, ඒ කියන්නේ ඔක්සිකරණයට සහ ඔක්සිහරණයට අනුරූප අර්ධ ප්‍රතික්‍රියා ටික ලියලා ඊට පස්සේ සමස්ත තුලිත ආයනික සමීකරණය ගොඩනගන්න කියලා කියනවා. මේක පොඩි වැදගත් කාරණා දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් ළමයි පුරුදු වෙලා ඉන්නේ ඔක්සිකරණයක් හරි ඔක්සිහරණයක් හරි එක ප්‍රභේදයයි සිද්ධ වෙන්නේ. හැබැයි මෙතන විශේෂත්වයක් තියෙනවා. KMnO4 එක්ක ඔක්සිකරණයට ලක් වෙන ප්‍රභේද දෙකක් ඉන්නවා. ඒ කියන්නේ FeHC2 twice කියන එකේනා විඝටනයෙන් හම්බ වෙන Fe2+ උත් ඔක්සිකරණයට ලක් වෙනවා. Hc2- උත් ඔක්සිකරණයට ලක් වෙනවා. එතනද එතකොට ඔක්සිකරණයට දාලා අර්ධ ප්‍රතික්‍රියාව ලියුවොත් ඉස්සලාම Fe2+ Fe3+ බවට ඔක්සිකරණය වෙනවා. මේක එක කියලා දාගන්නම්. ඒත් එක්කම Hc2- CO2 බවට පත් වෙනවා. හයිඩ්‍රජන් අලෝහයක් එකේදී ඔක්සිකරණ අංකය ධන 1යි. එතකොට කාබන් දෙන්නගෙම ඍණ 2යි. කාබන් ගානත් බැලන්ස් කරගෙන ඉන්න. එතකොට කාබන් මෙතන දෙකක් දාගන්න. CO2 වල එක කාබන් කෙනෙක්ගේ ධන 4යි, දෙන්නගෙම ධන 8යි. එතකොට ඍණ 2 ඉඳලා ධන 8ට යනවා කියන්නේ ඉලෙක්ට්‍රෝන 10ක් අයින් කරලා ඔක්සිජන් බැලන්ස් කරන්න. මේ පැත්තේ ඔක්සිජන් දෙවරක් 4යි. එතකොට ජල අණු 4ක් දාන්න. මේ පැත්තේ හයිඩ්‍රජන් කීයක් ඉන්නවද? 4 වරක් 2 8යි, 8 1යි 9යි. H+9ක් දා. 2. ඊට පස්සේ මම සමස්ත ඔක්සිකරණයට අදාළ ප්‍රතික්‍රියාවත් ලියාගෙන ඉන්න. සමස්ත ඔක්සිකරණය කල්පනා කරන කෙනෙක්ට ඕන නම් මම ස්ටෙප් බයි ස්ටෙප් හැදුවේ. ටිකක් ඉක්මනට පියවර හිතලා ගන්න පුළුවන් කෙනෙක්ට Fe2+ සහ Hc2 දෙන්නම එකට දාලා ඔක්සිකරණයට අදාළ අර්ධ ප්‍රතික්‍රියාව ගොඩනගන්නත් පුළුවන්. මම ස්ටෙප් බයි ස්ටෙප් යන්නේ පහළ මට්ටමේ ටිකක්
එකපාර තේරුම් ගැනීමේ හැකියාව ටිකක් අඩු කෙනෙක්ට වුණත් මේ විදිහට කරාම වැඩේ තේරෙන හින්දා. ඊට පස්සේ මෙතන එකතු කරලා ගන්න. මෙතන එකතු කරලා ගත්තට පස්සේ 1 සහ 2 එකතු කරන්න. එතකොට එනවා සමස්ත ප්‍රතික්‍රියාව. එතකොට සමස්ත ප්‍රතික්‍රියාව ලියන්න පුළුවන්. මෙතන එකතු කරලා ගත්තට පස්සේ සමස්ත ප්‍රතික්‍රියාව ලියලා ගන්න. Fe2 HC2 යනවා 2ක් CO2 Fe3 ඉලෙක්ට්‍රෝන ගාන 11යි ඉලෙක්ට්‍රෝන H+ 9යි ජල අණු 4. මේක තමයි සමස්ත ඔක්සිකරණයට දාලා ප්‍රතික්‍රියාව. ඊට පස්සේ ඔක්සිහරණයට දාලා ප්‍රතික්‍රියාව එක නම් ලේසි අමාරු එකක් නෙමෙයි ළමයි ලියන ජනප්‍රිය ප්‍රතික්‍රියාවනේ. ඔක්සිහරණය ඔක්සිහරණයට දාලා ප්‍රතික්‍රියාව ඔක්සිහරණයේදී සිද්ධ වෙන්නේ මෙතන KMnO4 තියෙන්නේ MnO4- Mn2+ බවට ඔක්සිහරණයට ලක් වෙනවා. මෙතන මැංගනීස්ගේ ධන 7යි 7 දෙකට යනවා. ඒ කියන්නේ 5ක් ඉලෙක්ට්‍රෝන අරගෙන ජල අණු 4ක් දාන්න. ඊට පස්සේ H+ 8ක් දාන්න. ඔන්න ප්‍රතික්‍රියාව බැලන්ස්. දැන් මේ ප්‍රතික්‍රියා දෙකනේ තියෙන්නේ. මේ තියෙන ඔක්සිකරණයට අදාළ ප්‍රතික්‍රියාව. මේ තියෙන්නේ ඔක්සිහරණයට අදාළ ප්‍රතික්‍රියාව. මම මේ දෙක නම් කරගන්නම් සිම්පල් A සිම්පල් B කියලා. ඊට පස්සේ අහලා තියෙන තුලිත අයනික සමීකරණයෙන් ඒතොර ඒක ගොඩනගා ගන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන ගාන කැපිලා යන කියලා බලන්න. ඉලෙක්ට්‍රෝන ගාන කැපිලා යන්නේ කොහොමද? මෙතන ඉලෙක්ට්‍රෝන 5ක් තියෙනවා. මෙතන ඉලෙක්ට්‍රෝන 11ක් තියෙනවා. ඒතර ඔක්සිකරණය හරණය බැලන්ස් වෙන්න එපා ඉලෙක්ට්‍රෝන වලින්. එතකොට දැන් මේ දෙක ගොඩාපතු ගුණාකාර ටිකක් ලොකු උත්තරයක් එන්නේ. එතකොට 55ට තමයි සෙට් කරන්න වෙන්නේ. එතකොට 55ට සෙට් කරද්දී A කියන එක්කෙනා ඔක්සිකරණය එක්කෙනා කීයෙන් වැඩි කරන්න ඕනේද? A 5න් වැඩි කරලා එකතු කරන්න. කාටද? B කියන එක්කෙනා 11න් වැඩි කරලා එන උත්තරේ. ඒක වැඩි කරලා ගන්න. ඔක සුළු කරලා ගත්තට පස්සේ අපිට තුලිත අයනික සමීකරණය හදා ගන්න පුළුවන්. එතකොට ටිකක් හිර වෙනවා වගේ නම් මේකට දාලා එක්කෙනා පොඩක් යටින් ලියාගෙන ඉන්න. ඒ කියන්නේ A කියන එක්කෙනා 5න් වැඩි කරනවා නම් මේක පොඩක් පල්ලෙහාන් ලියාගෙන ඉන්න. එකපාර කරන්න පුළුවන් කෙනෙක්ට ප්‍රශ්නයක් නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. එකපාර කියන්න පුළුවන් කෙනෙක්ට කෙලින්ම ලියන්න. හරිද? මම හිතන්නේ මැත්ස් සයිඩ් නම් එච්චර ලොකු අමාරුවක් වෙයි කියලා එකපාර ඔක ලියලා ගන්න. හරි. බයෝලමයි ටිකක් මේ වගේ සංකීර්ණ වගේ දැනෙනවා නම් ස්ටෙප් එකක් වැඩි කරාට කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද අපේ අරමුණ වෙන්න ඕන ගාන හරියට හදලා දාන්න. ඒතර 20ක් H2O ඒ කෙනෙක් නා 5න් වැඩි කරනවා. 20ක් H2O 5ක් Fe2+ 5ක් HC2- 10ක් CO2 5ක් Fe3+ 55යි ඉලෙක්ට්‍රෝන 45යි H+. මෙයාට අදාළව වැඩි කරලා ගන්න. මෙයාව කින් වැඩි කරන්න ඕනේ 11න්. ඒතර මෙයාව 11න් වැඩි වුණොත් එහෙම කීයක් තියෙනවද? 88යි H+ 55යි ඉලෙක්ට්‍රෝන 11යි MnO4- 11ක් Mn2+ 44යි H2. මම දන්නවා ටිකක් අමාරු මට්ටම මේ වගේ ඒවා සමහර ළමයෙක්ට පුරුදු නැතුව ඇති. ප්‍රශ්නයක් නැහැ. මේක කියවට පස්සේ වැඩි අල්ලගත්තට පස්සේ මේක ලොකු අමාරුවක් නෙමෙයි. වැඩි ලියා ගන්න තමයි මේක අමාරු වෙන්නේ. ඊට පස්සේ මේක සුළු කරලා ගන්න මේ දෙක මේ වැඩි කරාට පස්සේ මේ දෙන එකතු කරලා ගත්තට පස්සේ තුලිත අයනික සමීකරණය නෝ මේ උඩින් ලියන්න. මොකද අපි ඊළඟ ගාන හදන්න මේක තමයි ඕනේ වෙන්නේ. එතකොට මෙයයි එකතු කරලා ගත්තට පස්සේ මේ දෙන එකතු කරලා ගත්තට පස්සේ එනවා 20ක් H2O 5ක් Fe2+
පහක් HC2 minus 88යි H plus ඉලෙක්ට්‍රෝන කැපිලා යනවා 88H plus 11ක් MnO4 minus යනවා 10ක් CO2 5ක් Fe3 plus 11ක් Mn2 plus ධන 44ක් H2O හරිද ඊට පස්සේ ඉතින් මේකේ කැපෙන ඒවා කපලා දාන්න කපන්න පුළුවන් නේද 5ක Fe3 plus 45යි H plus ඊට පස්සේ 11යි Mn2 plus 44යි H2O ඊට පස්සේ බලන්න කැපිලා යනවා තියෙනවා එතකොට මෙතනින් H2O සෙට් එක කැපිලා යනවා 20යි මෙතනින් 24යි ඊට H plus උත් කැපිලා යනවා H plus මේ පැත්තේ 88යි මේ පැත්තේ 45යි 88යි කියන්නේ කැපිලා ගියාට පස්සේ 45යි 88යි කැපිලා ගියාට පස්සේ මෙතනින් එනවා 43යි කියන්නේ ඔන්න කැපිලා කපලා කරලා ගත්තා දැන් හරි දැන් මේක සරල කරලා ලියා ගන්න තියෙන්නේ මේක සරල කරලා ලිව්වට පස්සේ මම H plus මුලට දාලා ලියන්න H plus මුලට දැම්මොත් එහෙම මෙතනින් එනවා 43යි H plus 5ක් Fe2 plus 5ක් HC2 minus 11ක් MnO4 minus මම Mn ටික ළඟට දාලා ලියන්නම් 11යි Mn2 plus 5ක් Fe3 plus 10ක් CO2 ධන 24ක් H2 බලන්න හරිද කියලා එතකොට මේක තමයි මොකක් වෙන්නේද ඔන්න තුලිත අයනික සමීකරණ මම දන්නවා ඔයගොල්ලෝ මෙච්චර කල් ප්‍රැක්ටිස් කරන් ආපු ටයිප් එකක් නෙමෙයි ඔයගොල්ලෝ මෙච්චර කල් ටිකක් පුරුදු වෙලා ආපු පැටර්න් එකක් ඇතිනේ මේ පැටර්න් එකට වඩා පොඩ්ඩක් වෙනස් විදිහේ තුලිත කිරිල්ලක් තියෙන බලාපොරොත්තු වෙන්නේ නැතුව ඇති මෙච්චර සංකීර්ණ මට්ටමේ රැපිඩ් ටෙස්ට් එක දායි කියලා හැබැයි පොඩි IQ මට්ටමේ පේව එකක් දැන් අමාරු නැහැ concept එක තේරුම් ගත්තට පස්සේ ඉතා සරල මට්ටමේ පොඩි සුළු කිරිල්ලක් එක්ක පොඩි maths part එකක් එක්ක යන්න තියෙන ගාන සුළු මේ maths part එකක් එක්ක යන්න තියෙන ප්‍රතික්‍රියාවක් තමයි බැලන්ස් කරන්න තියෙන්නේ හරිද එතකොට සංකල්පය තේරුම් ගන්න concept එක තේරුම් ගැනීම වැදගත් එතකොට basic එක එකමයි ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙන basic එකම තමයි පොඩ්ඩක් ප්‍රශ්න පොඩක් කියන්නේ තුලිත ආයනික සමීකරණ පොඩක් දිග එකක් එච්චර එකම විශේෂයි හරිද අමාරු එකක් නෙමෙයි මේක තමයි අපිට ගාන හදන්න ඕනේ අපි මෙතනින් පස්සේ තියෙන හරි සරල මට්ටමේ සාම්ප්‍රදායික ගාන මෙතන එකෙන් තමයි අතරම අමාරු මේක ලියාගත්ත කියන්නේ මේක ලියාගත්ත ළමෙක්ට කොහොමත් අමාරු වෙන්නේ නැහැ මෙතනින් පස්සේ වැඩි ලීසි හරිද ගාන කියන මේ ද්‍රාවණයේ තියෙනවා කියන්නේ FeHC2 twice කියලා එක්කෙනෙක්නේ මෙන්න මෙයාගේ සාන්ද්‍රණය තමයි අහන්නේ ප්‍රශ්න ඉස්සෙල්ලා ක්ලියර් කරගන්න මොකද්ද හොයන්නේ කියලා මෙයාගේ සාන්ද්‍රණය MOL DM වෙන තුනෙන් අහන්නේ හරිද මෙයාගේ සාන්ද්‍රණය තමයි අහන්නේ ඊට පස්සේ ඒගොල්ලෝ කියනවා මේ වැඩේ කරන්න KMnO4 එක අනුමාපනය කරනවා කියලා කියන්නේ. ඊට පස්සේ කියනවා අනුමාපනය සඳහා KMnO4 ඝන සෙන්ටිමීටර් 40ක් වැය වූයේ නම් ද්‍රාවණයේ FeHC2 හි සාන්ද්‍රණය ගණනය කරන්න කියලා දීලා තියෙනවා. එතකොට අපිට කෙලින්ම අනුමාපන ප්‍රතික්‍රියාව තමයි මේ ලියලා තියෙන අනුමාපනයේදී සිද්ධ වෙන ප්‍රතික්‍රියාව. එතකොට මට ලියන්න පුළුවන් වැය වූ MnO4 මවුල ගණන හොයාගෙන ඉන්න සාන්ද්‍රණය දීලා තියෙනවා 0.2යි සාන්ද්‍රණය කියන්නේ 1000ක තියෙන මවුල ගාන ඝන සෙන්ටිමීටර් 1000ක තියෙන මවුල ගාන දෙක වැඩි කිරීම 10 රින 1යි එයාගෙන් කොච්චරක් වැය වෙනවා කියලා කියනවද 40ක් වැය වෙනවා කියලා කියන. එතකොට 4 වරක් 2 8යි 10 රින 3යි මවුල කියලා එන. හරිද? 10 රින 3. එතකොට මේකෙන් මට හොයාගන්න පුළුවන් ඇතරම FeHC2 twice විඝටනයට ලකුණේ Fe2 plus සහ Hc2 minus විදිහටනේ. එතකොට මම තුලිත කරගන්න දෙකක් දාගන්න.
එතකොට මම ගාන මෙහෙම හැදුවා නම් හරි නේද? මම MnO4 මයිනස් මවුල ගාන මම දන්නවා නම් මට ස්ටොයිකියෝමිතිය පාවිච්චි කරලා Fe2+ කොච්චර මවුල ප්‍රමාණයක් තියෙනවද කියලා හොයන්න පුළුවන්. එතකොට Fe2+ ගාන දන්නවා නම් මට මේක ඇතුලේ තියෙන FeHC2 twice කොච්චර මවුල ප්‍රමාණයක් තියෙනවද කියලා ස්ටොයිකියෝමිතිය පාවිච්චි කරලා හොයන්න පුළුවන්. ලේසි ක්‍රමයක් තියෙනවා. ඊට පස්සේ MnO4 මයිනස් සහ Fe2+ අතර මවුල අනුපාතය බෙදලා යන්නේ ස්ටොයිකියෝමිතික සංගුණක වලට අනුරූපව 11ට 5යි. එතකොට මට ලියන්න පුළුවන් Fe2+ මවුල ගණන 8 වැඩි කරනවා 10/3යි මවුල කීයද බෙදන්න ඕනේ මේ ස්ටොයිකියෝමිතිය බලන්න 11ට 5යි. MnO4 මයිනස් මවුල ගාන 11න් බෙදලා 5න් වැඩි කරන්න. එතකොට මෙතනින් එනවා 40 වැඩි කරනවා 10/3යි 40 බෙදීම 11 වැඩි කිරීම 10/3යි මවුල කිය. හරිද? ඊට පස්සේ ලේසි Fe2+ මවුල ගාන දන්නවා නම් Fe2+ සහ FeHC2 twice අතර අනුපාතය Fe2+ සහ FeHC2 twice අතර අනුපාතය 1ට 1යි. එතකොට මේ ඝන සෙන්ටිමීටර් 100ක් ඇතුලේ තිබ්බ මවුල ගාන. එතකොට ඝන සෙන්ටිමීටර් 100ක් තුල පවතින FeHC2 twice මවුල ගණන මට එකපාර ලියන්න පුළුවන්. මේ මවුල ගානමයි 40 බෙදීම 11යි 10/3යි මවුල. අහලා තියෙන FeHC2 twice සාන්ද්‍රණයනේ. ඉතින් මම සාන්ද්‍රණය ලියන්නම් FeHC2 twice සාන්ද්‍රණය. මට ලියන්න පුළුවන් පරිමාව දන්නවා 40 බෙදීම 11යි 10/3යි පරිමාව බෙදන්න 100 ඝන ඩෙසිමීටර්ස් කරන 10/3න් වැඩි කරා. මේ 10/3ට මේ 10/3 කැපෙනවා. මේ බිඳුවට මේ බිඳුව කැපෙනවා. ඒතර උත්තරේ එනවා 4 බෙදීම 11යි 10/1යි MOL DM ඍණ 3කි. එතකොට මේක සුළු කරලා ගන්න දශම ස්ථාන දෙකකට තිබ්බනම් වැඩි. හරි. ඔන්න පළවෙනි ගාන හැදුවා. පළවෙනි ගාන දැන් කල්පනා කරන ළමයට තේරෙන්න ඕනේ. ගාන වෙලාවෙ හිර වුණාට ප්‍රශ්නයක් නැහැ. ඩිස්කෂන් එක බැලුවම තේරෙනවා මොකක්ද කියන්නේ කියලා. ගානේ එකම අභියෝගය තමයි ප්‍රතික්‍රියාව හරියට තුලිත කරගන්නේ. ප්‍රතික්‍රියාව හරියට තුලිත කරගත්ත ළමයට ගාන එතනින් එහා ගොඩනගන එක අමාරු දෙයක් නෙමෙයි. ප්‍රතික්‍රියාව තුලිත කරන එක ඕගොල්ලෝ සාම්ප්‍රදායිකව තුලිත කරපු විදිහට වඩා පොඩි වෙනස් විදිහක් තියෙන. ඒ කියන්නේ මෙතන ඇත්තටම විශේෂත්වය වෙන්නේ ඔක්සිකරණය වෙන ප්‍රභේද දෙකක් හිටියේ. එතකොට ඒක තමයි එකම විශේෂත්වය ගන්න තිබ්බ. එතනින් පස්සේ හරිම සාමාන්‍ය විදිහට කොහොම කරත් බේසික් එක වෙනස් වෙන්නේ නැහැ. එකම බේසික් එක තියෙන. ඒක මම කියන හරියට බේසික් එක ඉගෙන ගන්න. බේස් එක හරියට ස්ට්‍රෝං නම් එතනින් එහා කොහොමද ගොඩනගා ගන්න පුළුවන්. පළවෙනි පාර හදන කෙනෙක්ට මේ වගේ ගානක් අමාරු වෙන්න පුළුවන්. හැබැයි ඩිස්කෂන් එක බැලුවම තියෙනවා. එතකොට මෙතනින් පස්සේ මේ වගේ එකක් ආවොත් ළමයට තේරෙන්න ඕන ගාන ලෙහා ගන්නේ කොහොමද කිය. හරිද? ඔන්න පළවෙනි ගාන හැදුවා.